ශල්‍ය කර්මයෙන් පසු දැනුවත් විය යුතු කරුණු. ශල්‍ය කර්මයට පසු දින විශේෂඥ වෛද්‍යතුමියගේ නිරීක්ෂණයට ලක්විය යුතු බැවින් ලබා දුන් නියමිත වේලාවට රෝහලට පැමිණිය යුතුය. වෛද්‍යතුමියගේ අවවාදය මත නියමිත මාත්‍රාවට අනුව ඇසට ඖෂධ දැමීම ආරම්භ කරන්න. පළමු දින තුළ ඇස නොතෙමන්න. ඇස තෙරපීමෙන්, කැසීමෙන් සහ ඇල්ලීමෙන් වළකින්න. ශල්‍ය කර්මයට පසු දින හෙදියක විසින් පෙර දින ඇස් ආවරණය ඉවත් කොට ඇඟ පිරිසිදු කොට නැවත පිරිසිදු අලුත් ඇස් ආවරණයක් දැමීම සිදු කරයි. ශල්‍ය කර්මය සිදු කර දින දෙකකින් පසුව ඇස් ආවරණය ඉවත් කිරීම සිදු කළ හැකිය. ප්ලාස්ටික් ඇස් වැසුමින් රාත්‍රියට පමණක් සතියක් ඇස් ආවරණය කරන්න. දින තුනකින් පසුව ඇසට කිසියම් අපහසුවක් නොමැති නම් ස්නානය කරන්න. සතියක් පමණ ඇසට සබන් දියර නොයැවීමට වග බලා ගන්න. සතියක් පමණ විෂ බීජ සහිත ස්ථානවලට යෑමෙන් වළකින්න. දින දෙකකට පසුව තමන්ගේ එදිනෙදා වැඩ කටයුතු කිරීමට සහ රූපවාහිනිය නැරඹීමට බාධාවක් නැත. ශල්‍ය කර්මය සිදු කිරීමෙන් සතියකට පසුව නැවත වෛද්‍යවරයා හමුවන්න. ඒ සඳහා චැනල් කිරීම අවශ්‍ය නොවේ.